උඹට කියන්න බං මට කෑලි ඊසි බං. මට කෙල්ලෙක් දාගන්නවා කියන මහා දෙයක් නෙමෙයි. උඹට මතකනේ ඉස්කෝලේ කාලේ නෙත් මිලා තරුසුලා ඔක්කොම මගේ අල්ලේ නේ බං හිටියේ. උඹට අමුතුවෙන් මතක් ගන්න දෙයක් නෑනේ. තේරුමක් නෑ බං. ඔය ඉසුරුලා රංජන්ලා මොන කෑලි ඔස්තාර්ලාද බං මාත් එක්ක මමනේ බං කෑලි ඔස්තාර්. යකෝ කෑලි කීයක් කරලා තියෙනවද බං මේ මං කරපුවත් එක්ක උන් මොක්කුද? මේ චමිදුලට එහෙම නම් හිතන්නවත් බෑ. උන් කොහෙද බං කෑලි කරන්නේ? ඔවා තැන් තැන් වල මම කිය කියන්නේ නෑ මේ උඹලට හින්දා කියන්නේ. අනික මේ මට කෑල්ලක් දෙනවා බං අය අතාරින්න. ඌ නම් සිරාවටම කෑලි ඔස්තාර කෙනෙක් ඈ. උඹලා හිතන තරම් සංකීර්ණ කේස් එකක් නෙමෙයි බං ඔක මෙහෙම මෙහෙම කරද්දි දාගන්න පුළුවන්. සාමියා මේ උඹ හිත හිත ඉන්න එපා. උඹගේ මේ උඹට කෙල්ලෙක් නැත්තම් උඹ මගෙන් අහන් ඕනි දෙයක්. ඊයා උන්ගේ කට විතරයිනේ බලන් ගියාම. කියලා දෙන්නම් උඹට මම තේරුවක් නෑ. 别墅里面敞开。